සුබ දවසක් වේවා සියලුම දෙනාට තෙරුවන් සරණයි. මම මේ වෙලාවේ අපේ ආදරණීය දූ දැරියන් ඉදිරිපත් කරන 2026 අගෝස්තු මාසේ 9 වෙනිදා පැවැත්වෙන ශිෂ්‍යත්ව විභාගයට පිටත් වීමට සුදුසු වේලාවන් දෙකක් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වේලාව මම පහතින් සඳහන් කරන්නම්. මම පළමුවෙන්ම එම සියලුම දූ දරුවන්ට මේ උණුසුම් සුබ පැතුම් ප්‍රාර්ථනා කරනවා. මේ වේලාවන් දෙක වෙන්නේ මෙහෙමයි. මේ ඉරිදා උදේ 7:13ට සහ 7:50ට ඔය වෙලාව දෙකෙන් කොයි වෙලාවක් කමක් නෑ, Tamanට පහසු වෙලාවක් මේ යොදා ගන්න. මේ නැගෙනහිර බලා ගමන් ආරම්භ සුබයි. ඉතින් මේ ශිෂ්‍යත්ව විභාගෙ තියෙන 9 වෙනිදා 8 වෙනිදා ඒ ළමයි සාමාන්‍යයෙන් තමන් අදහන ආගමක් අනුව ඒ ආගමික කටයුතු වල නිරත වෙලා ඒවෙන් ආශිර්වාදය ලබාගෙන උදේ පිටත් කරනකොට දෙමව්පියෝ විශේෂයෙන් අපේ බුද්ධාගම හැටියට බුද්ධාගම අදහන අය විදිහට අපේ මේ ආගමේ ප්‍රඥාවට අධිපති වුණේ සැරියුත් මහරහතන් වහන්සේ. ඒක නිසා කවුරුත් ප්‍රාර්ථනා කරගන්න සැරියුත් මහරහතන් වහන්සේට මෙන් ප්‍රඥාව පහළ වේවා කියලා හිතාගෙන තමන්ගේ ආදරණීය දූ දරුවන් මේ වෙලාවට පිටත් කර යවන්න කියලා මම ඉල්ලා සිටිනවා. මේ වීඩියෝ එක වැදගත් කියලා හිතනවා නම් සබ්ස්ක්‍රයිබ් කරලා කමෙන්ට් කරලා ලයික් එකක් දාන්න කියලා මං ආදරයෙන් සියලුම දෙනාගෙන් ඉල්ලා සිටිනවා. ස්තුතියි..